හැමෝටම ආයිබන් දරුවෝ. මාස 7කට කලින් ඔයාගේ සම්පූර්ණ විෂය නිර්දේශ ඉවර කරලා ආයි කුප්පිය ප්‍රෝග්‍රෑම් එකෙන් මුලින් ඉඳන්ම පාඩම් ටික කවර් කරලා දීලා පේපර්ස් ලෝඩ් එකක්ම ඔයා වෙනුවෙන් කරවලා අන්තිම දවස් 11 පැය 100කට ආසන්න කාලයක් එක දිගට අනුමාන පන්ති කරවලා රැයක් දවාලක් නැතුව මම හිතන්නේ මගේ ජීවිතේ වැඩිපුරම මහන්සි වෙච්ච කාලවලින් එකක්. ඔයා වෙනුවෙන් අපි කැපුණා. අපි හිතනවා අපි අපේ කාර්යභාරය නිසි පරිදි ඉටු කරා කියලා. ඒ නිසාම ඔයාටත් අනිවාර්යයෙන් අපි ගැන අපේ කාර්ය මණ්ඩලය ගැන කියන්න ගොඩක් දේවල් ඇති. එහෙනම් තියන්න සටහනක්, අදහසක්, යෝජනාවක්, චෝදනාවක් ඕනෙම දෙයක්. අපිට ඒක හැමදාම ධෛර්යයක් වෙයි, අන්නරයක් වෙයි, ගෞරවයක් වෙයි. විශේෂයෙන්ම අපේ අඩුපාඩු හදාගන්න එක අපිට උදව් වෙයි. එහෙනම් හැමෝගෙම ඉල්ලීමක් කරනවා, කමෙන්ට් එකක් තියන්න. අපිට හැමදාම ඉතුරු වෙන්නේ ඔයාගේ මතකයන් විතරයි. එහෙනම් හැම දරුවෙක්ටම මගේ පන්ති ආපු, ඒ වගේ පන්ති නාපු හැම දරුවෙක්ටම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. කවදා හරි ජීවිතේ දිනලම ආපස්ස බලන්න. එහෙනම් සුබ ගමන්.